Hello, welcome to SL Gemma Trading Academy YouTube channel. First you learn then you earn. Best trading education YouTube channel in Sri Lanka. Thanks for watching my videos. Good luck with your trading. මොටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා SL Gemma Trading Academy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ ගොඩක් දෙනා ඇහුවා bot session එක bot ඉගෙන ගන්න පුළුවන් නැත්නම් bot වලට අපිට වීඩියෝ සීරීස් එකක් ගේන්න. නැත්නම් මේ විදිහට bot එක ලියාගත්තොත් අපිට profit එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඒ වගේ ගොඩාක් දේවල් bot ගැන අහලා තිබුණා. මොකද මම bot ගැන වීඩියෝ ගොඩක් කරපු නිසා ගොඩක් දෙනා ඒ ගැන අහලා තිබුණා. ඒ වගේම මම ඔයාලට ලෝකේ ප්‍රථම වතාවට වෙන්න ඕන මම හිතන්නේ අවුරුදු ගානකට කලින් මම ඔයාලට bot එකක් ක්‍රියේට් කරගන්න හැටි කියලා දුන්නා. ඉතින් ඒ වීඩියෝ සීරීස් එකේම ඔයාලා වෙනුවෙන් සමහරව ඉන්නවා bot එකක් සල්ලි දීලා හෝ නැත්නම් bot එකක් කොහෙන් හරි ඩවුන්ලෝඩ් කරලා හරි ගත්තොත් මේකේ තියෙන දේවල් ගැන අයිඩියා එකක් නැහැ. ඒ වගේම මොකද්ද වෙන්නේ කියන එකත් අයිඩියා එකක් නැහැ. ඒ වගේම ඔයාලා සල්ලි දීලා ගත්තත් ඔයාලට හරියට කියලා දෙන්නේ නැහැ මොකද්ද මේක ඇතුලේ තියෙන ලොජික් එක කියලා. නැත්නම් ඔයාලා ලියලා කියලා දීපු එකට එයා ලියලා දෙන මිසක් ඒ අරෙන්න ඔයාලට වෙන අයිඩියා එකක් ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා මම හිතුවා ඔයගොල්ලෝ මේ ගැන අහන නිසා මේ දේ ගැන ගොඩක් උනන්දු නිසා සහ මේකට ඉගෙන ගන්න ආසාව තියෙන අය ඉන්න නිසා මේ වගේ සීරීස් එකක් අරන් එන්න ඕන කියලා. ඒ වගේම මගේ අතින් අතපසු වෙච්ච වීඩියෝ කිහිපයක් තියෙනවා ලොකු නැත්තම් මිනිත් ස්ට්‍රැටජි වල ක්‍රියේට් කරන්න සහ ස්මාර්ට් මනි concept එක ගැන තිබිච්ච වීඩියෝ සීරීස් එක පටන් ගත්තේ නැහැ. ඒක නිසා ඒ ටිකත් ඉස්සරහට කරන් යනවා. ඒ අතරට මේ වගේ bot වීඩියෝ එකක් ඔයාලට අරන් එනවා. ඉතින් පුළුවන් තරම් උත්සාහ කරනවා ඔයාලට දවස් ගානේ හොත් සතියට වීඩියෝ 3ක්වත් ගේන්න මගේ වැඩත් එක්ක. හරි. ඉතින් ඔයාලට ඉල්ලන එකම දේ තමයි මම වීඩියෝස් කරපු නැති හින්දා channel එක ටිකක් මේ දවස්වල ගොඩක් අඩුවෙන් තමයි views යන්නේ. මට views ගන්න නෙමෙයි මට ඕන ඔයාලා මේක යාළුවෙකුට දුන්නොත් මට views එන එක ඇත්ත. නමුත් යාළුවෙක් හරි ඔයාලට බේර ගන්න පුළුවන් වෙනවා bot ලියන කෙනෙක්ගෙන් හෝ නැත්නම් මම කියන්නේ bot එකක් ලියලා ගානක් ගන්න එක වැරද්දක් නෙවෙයි. නමුත් ඒක සමහරු ඉන්නවා කොහෙන් හරි ගත් එකක් මෙන්න මේකට වැඩ කරන්න කියලා ඔහේ දෙනවා. නමුත් ඒ ස්ටඩි එකටත් නෙවෙයි bot එක වැඩ කරන්නේ. මොකද එයා ඩෙවලොපර් කෙනෙක් නෙවෙයි. එයා කොහෙන් හරි ගත් එකක්. ඒකින්ද එයාට දන්නේ නැහැ මේක ඇල්ගොරිතම් එකේ ලියලා තියෙන්නේ මොකද්ද කියන එක. ඒක නිසා ගොඩක් දෙනා ඔය වගේ අහුවෙලා තිබුණා. ඒ වගේම කියන්න ඕන මේ bot වලින්ම විතරක් ගහලා earning එකක් හදාගන්න බෑ. ඒ නිසා ඔයාලා මිනිත් ස්ට්‍රැටජි එකක් හරි නැත්නම් ඔයාලා හදාගත්ත ස්ට්‍රැටජි එකක් හරි යූස් කරන අතර මේ වගේ bot එකක් රන් කරලා earning එකක් කරගන්න කියලා තමයි හැමදෙනාගෙම ඉල්ලන්නේ. ඒ වගේම ඔයාලා bot එකකින් විතරක් ගහන්න ඕන නම් ඒ වගේ bot දෙක තුනක් තියාගෙන ඒ වගේ යූස් කරන්න. එතකොට ඔයාලා ටිකක් දුරට සාර්ථක ලෙස යන්න පුළුවන්. ඒ වගේම මේ bot එකේ ඇල්ගොරිතම් එක මාරු වෙනකොට ඔයාව ලොස් වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඒක නිසා මේ වගේ ක්‍රම පුළුවන් තරම් අත්හදා බලලා රියල් එකේ කරන්න. ඒක තමයි මම ඔයාලට ඩෙමෝ සීරීස් එකෙත් වීඩියෝ අරන් ඉන්නේ. මොකද නැත්තම් ඕගොල්ලෝ මේක රියල් එකේ එකපාරට මම කරලා දෙන්නොත් ඕගොල්ලෝ රියල් එකේ කරන්න යනවා. එහෙම වුණොත් ඔයාලගේ සල්ලි නැති වෙන්න පුළුවන්. මොකද ඔයාලට තියෙන එක්ස්පීරියන්ස් එක මන් තරම් නැති නිසා. හරි. ඉතින් මොන ඔය ටික කියන්න ඕන වුණා මේ bot වීඩියෝ එක පටන් ගන්න කලින්. හරි. දැන් ඊට පස්සේ ගොඩක් දෙනා අහලා තිබිච්ච දෙයක් තමයි ගොඩක් දෙනාට earn winning එකක් නැත්නම් winning rate එකක් හම්බෙන එකක් තමයි digit differ කියන්නේ. නැත්නම් matches and differ යට තියෙන differ කියන option එක. ඉතින් ඒකෙදි ඩොලර් එකක් දැම්මොත් ඔයාලා 7000ක profit එකක් හම්බ වෙනවා. ඒක loss වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩාක්ම 90ක් විතර තමයි මේ 10%ක් විතර තමයි loss වෙන්න තියෙන සම්භාවිතාවය තියෙන්නේ. win rate එක 90ක් විතර තියෙන නිසා ගොඩක් දෙනා මේ ක්‍රමේ අත්හදා බලනවා. ඉතින් ඊයේ පෙරේදත් මගෙන් කීප දෙනෙක්ම අහලා තිබුණා එක වගේ අංක දෙකක් හෝ එක වගේ අංක තුනක් හෝ එක වගේ අංක හතරක් ආවොත් කොහොමද අපි bot එක ලියාගන්න මට පුළුවන් නම් ලියලා දෙන්න මෙහෙම කියලා.
ඉතින් මට මගේ වැඩත් එක්ක අතපහසු වුණා එහෙම වෙන වෙනම කෙනාට දෙන්න. ඉතින් මම හිතුවා එක එක්කෙනාට වෙන වෙනම මමත් පොඩි ගාණක් හරි තියාගෙන කළා දෙනවට වඩා හැම දෙනාටම ප්‍රයෝජනවත් වෙන්න මේ වගේ වීඩියෝ සීරීස් එකක් කරා නම් හොඳයි කියලා. ඒක නිසා ඒතකොට හැමෝටම අයිඩියා එකක් එනවා. ඒතකොට හැමෝටම අත්හදා බලන්න පුළුවන් මේ බොට් එකෙන් වෙන දේ. ඒක නිසා මම හිතුවා එහෙම දෙයක් කරලා දෙන එක හොඳ වෙයි කියලා. මොකද මගේ පැත්තෙන් ඔයාලට දෙන්න පුළුවන් උපරිම දේ දෙන්න ඕන නිසා. හරි. ඉතින් ඔන්න ඔක තමයි අපි ගාව තියෙන අයිඩියා එක නැත්තම් ඔයාලා දීපු රික්වයර්මන්ට් එක. ඩිජිට් ඩිෆර් තමයි ඔප්ෂන් එක ටික් එකට හෝ දෙකකට ප්ලේස් වෙන්න ඕන ට්‍රේඩ් එක එකම අංකයක් දෙපාරක් හෝ තුන් පාරක් හෝ හතර පාරක් ආවා. හරි. මම ඔයාලට කියලා දෙන්නම් දෙපාරක් හෝ තුන් පාරක් හෝ හතර පාරක් ඔය ඊට වැඩියෙන් හරි ඔයාලට આવොත් කරන්න ඕන මේ බොට් එකේ මොනවද සහ මේ විදිහට කරොත් මේ විදිහට වෙනවා කියලා ඔයාලට කියලා දෙන්න. ඒ වගේම ඕගොල්ලෝගෙන් ඉල්ලනවා වීඩියෝ එක ඉවර වෙනකම් බලන් ඉඳලා බොට් එක ඩවුන්ලෝඩ් කරලා මේ දේවල් කරන්න කියලා. මොකද කලින්ම බොට් එක ඩවුන්ලෝඩ් කරලා කරන්න යනවට වඩා හොඳයි ඔයාලට අයිඩියා එකක් ගන්න මුලින් වීඩියෝ එක බලලා ඉවර වෙලා බොට් එක ඩවුන්ලෝඩ් කරලා වැඩේ කරගෙන යන්න. හරි. ඔන්න ඔක ටික හරි. අපි එහෙනම් බලමු ඩෙරිව් එක පැත්තට ගිහිල්ලා කොහොමද මේ වැඩ ටික අපි කරගන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම ඩෙරිව් එකට ලොග් වුණොත් ඔයා මේක ටෙස්ට් කරන්න ඕන ඩිමෝසේෂන් එක. එතකොට ඔයාගේ බැලන්ස් එක 10000ක් පෙන්නාවේ මෙතන. ඒ බැලන්ස් එක ඔයාට ඇත්තටම රියල් දාන්න පුළුවන් ගානට අඩු කරගන්න මෙතන. අඩු කරගෙන ඉවර වෙලා ඔයා මෙන්න මේ ඩෙරිව් ට්‍රේඩර් කියන එකෙන් බයිනරි බොට් කියන එක තෝරගන්න. බයිනරි බොට් කියන එක තෝරගත්තට පස්සේ මම මෙතන අඩු කරගන්න කියන හේතුව තමයි ඔයාලට මෙතන 10000ක් තිබුණොත් ඔයා මෙතන බොට් එක තියෙන උපරිම ගණන් වලින් දාලා වින් රේට් එකට එනවා කියලා හිතාගෙන කරනවා. එතකොට හැබැයි ඔයාට එච්චර මුදලක් නැති නිසා ඔයා රියල් කරන්න ගියොත් ඔයා ලොස් වෙනවා. ඒකින්ද තමයි මෙහෙම ඔයාට ඇත්තටම දාන්න පුළුවන් ගානට මේක අඩු කරගෙන මේ බොට් එක ටෙස්ට් කරන්න කියලා කියන්නේ. හරි. ඊට පස්සේ බොට් පේජ් එකට ගියාම ඔයා කලින් මොනවා හරි බොට් එකක් දාලා තියෙනවා මෙතන පෙන්නාවේ. ඒක මෙන්න මේ රීසෙට් බ්ලොක් එකට ගිහිල්ලා සම්පූර්ණ ක්ලියර් කරගෙන ඉන්න මුලින්ම. හරි. දැන් ඊට පස්සේ ඔයා කරන්න ඕන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන බොට් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට කැමති තැනක් PC එකේ තියාගන්න ඩෙස්ක්ටොප් එකේ හෝ ඩවුන්ලෝඩ් වෙලා හෝ කැමති තැනක්. ඊට පස්සේ මෙන්න මේ ලෝඩ් බ්ලොක් එකට ගිහිල්ලා ඉතින් බ්ලොක් එක ලෝඩ් කරගන්න නැත්නම් බොට් එක ලෝඩ් කරගන්න මෙන්න මේ විදිහට. හරි. ලෝඩ් කරගත්තට පස්සේ ඔයාගේ කරන්න ඕන දේ තමයි ඔයා මුලින් තෝරගත්ත ඔන්න ඔයා මැනුවල් කරලා තෝරගෙන තියෙනවා වොලටිලිටි 100 දී බිංදුව ඒවා දෙකක් ආවොත් හරි එක ඒවා දෙකක් ආවොත් හරි හතර ඒවා දෙකක් ආවොත් හරි එහෙම කියලා අංක දෙකක් එක වගේ ආවොත් ට්‍රේඩ් එක ප්ලේස් වෙන්න කියලා ඒ අංකෙටම. ඉතින් ඔයා කරන්න ඕන ඔයා දැන් මෙතනින් මුලින්ම මාකට් එක තෝරගන්න ඕන. ඒකෙදි මාකට් කියන එකෙන් ඔයා මෙතනින් තෝරගන්න ඔයා කැමති මාකට් එක. මම නිකන් උදාහරණයක් විදිහට වොලටිලිටි 100 තෝරගන්නවා මෙතන. ඊට පස්සේ ට්‍රේඩ් ටයිප් එක ඔයා ඩිෆර් තෝරගන්න නිසා ඩිජිට් යටට යන්න. ඒකෙන් උඩම එන්න මැචස් ඇන්ඩ් ඩිෆර් කියන එක. ඒකෙන් කොන්ට්‍රැක්ට් ටයිප් එක බෝත් තියන්නේ නැතුව ඩිෆර් කියන එක තෝරගන්න. හරි. ඊට පස්සේ ඊටු ඒවා ගාව වෙනස් කරන්න දෙයක් නැහැ. handle interval එක 1 minute ම තියන්න. මේක ටික් එක දාන්න ඕන. තුන්වෙනි එක ටික් එක දාන්න. හරි. ඊට පස්සේ පළවෙනි බ්ලොක් එක ඔයා වෙනස් කරගන්න ඕන. ඔයාට කැමති ඒවා මම කියන්නම්. මේ ස්ටේක් කියන්නේ ඔයා එක ට්‍රේඩ් එකකට දාන ගාන. වින් ස්ටේක් එකට කියන්නේ ඔයා ඒ ට්‍රේඩ් එක දින්නොත් ඔයාට ඊළඟ ට්‍රේඩ් එක ප්ලේස් වෙන්න ඕනේ ගාන. හරි. sorry. මේ ඒක තමයි මෙතෙන්ට දෙන්න ඕනේ. එතකොට මෙතන දෙන ස්ටේක් එක දෙන අගේම තමයි වින් ස්ටේක් එකට දෙන්න ඕනේ. උදාහරණයක් විදිහට ඩොලර් එක දුන්නොත් වින් ස්ටේක් එකට ඩොලර් එක දෙන්න. හරි. ඊට පස්සේ මෙන්න expected profit කියන එක නැත්නම් total profit කියන එක ඔයාගේ balance එකෙන් 100ට 3ක් දෙන්න. 100 නම් 3යි. දැන් මගේ ඩොලර් 60යි තියෙන්නේ. ඒක නිසා මම ඩොලර් 2ක් විතර දෙනවා. stop loss එකට මම දැන් ඩොලර් 62යි තියෙන්නේ. මම ඩොලර් 62 මෙතන දෙනවා. right. ඊට පස්සේ මාටින්ගේ level එක කියන එක මෙතන දෙන්න ඕන ඔයා. මේ ඩිෆර් එකක් හින්දා 100ට 10යි අපිට profit දියවන්න 9.9ක්. ඒකෙන්ද මම මේක 10 ගුණයකින් තියනවා.
ඊට පස්සේ මෙතන duration එක ඔයාලට කැමති ටික්ස් ගානක් යූස් කරන්න පුළුවන්. මම දැනට එක ටික් එක තියනවා. ස්ටේක් කියන එක ඔයා වෙනස් කරන්න ඕන නම් ස්ටේක් කියන එක එහෙම තියන්න. ඊට පස්සේ ප්‍රෙඩික්ෂන් එක තමයි ඔයාලට මම ප්‍රෙඩික්ෂන් එක තෝරගන්න හැටි ක්‍රමයක් කියන්න. ඒක නැත්තම් ඔයාලා මැනුවල් කරලා ප්‍රෙඩික්ෂන් එකක් තෝරගන්න. හරි. මේකදී ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ තුන්වෙනි බ්ලොක් එකයි හතරවෙනි බ්ලොක් එකයි අල්ලන්නවත් එපා ඔයාලා. ඔයාට තියෙන්නේ මෙන්න මේ බ්ලොක් එකක් වැඩන්නේ නැහැ ඔයාට. ඔයාට තියෙන මෙන්න මේ බ්ලොක් දෙකේ තමයි මොනවා හරි වෙනස්කම් කරන්න තියෙන්නේ. හරි. එතකොට ඔයා පළවෙනි බ්ලොක් එකකින් කරගන්න වෙනස් ටික කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක එක්ස්පෑන්ඩ් කරලා බ්ලොක් එක ඔය වගේ ගේන්න. හරි. ඊට පස්සේ ඔයා මේ දෙක දෙපැත්තට ගන්න. හරි. ඊට පස්සේ මේ analyzer with last digit කියන එක මෙතනින් එක්ස්පෑන්ඩ් කරගන්න. එක්ස්පෑන්ඩ් කරගත්තට පස්සේ ඔයා නම්බර් දෙකක් නම් එන්න ඕන. ඔයා මෙතන අංක දෙක දෙන්න. අංක 3ක් එන්න ඕන එක වගේ මෙතන 3 දෙන්න. අංක 4ක් එන්න ඕන. 4 දෙන්න. 5ක් ඕන නම් 5 කියලා දෙන්න. හරි. ඒකේ වෙනස් කරන් තියෙන ඔයාලට එච්චරයි. මම බ්ලොක් එක ලියලා තියෙන අනිත් ටික මෙතන ඒ බ්ලොක් එකත් මේ වගේ එක්ස්පෑන්ඩ් කරගන්න. අපි උදාහරණයක් විදිහට දෙක තමයි තෝරගත්තේ අංක දෙකක් එක වගේ ආවොත් ඉන්න කියලා. හරි. ඊට පස්සේ ඔයා මෙතනදී මේ කියන ටූල් බ්ලොක් එකේ එක්ස්පෑන්ඩ් කරගන්න. ඊට පස්සේ ඔයා දැන් අංක දෙකක් නම් දුන්නේ. මෙතනට අංකේ සිලෙක්ට් කරගන්න. ඔයා මෙන්න මෙහෙම දෙයක් කරන්න ඕන. ඔයා manual ට්‍රේඩ් කරලා බලලා ඔයාට හොඳ හිතෙන අංකයක් තියෙනවා නම් ඒක මෙතනට දාන්න. නැත්නම් ඔයාට පුළුවන් මෙතන ස්මාර්ට් ට්‍රේඩ් එකට යන්න. ගිහිල්ල ඉවර වෙලා ඔයා මෙතන තෝරගත්තේ පළවෙනි බ්ලොක් එකේ මම පෙන්නනම් ඔයාලට මේක මේ පළවෙනි බ්ලොක් එක ආයෙ මෙතනට ගෙනල්ලා ඊට 100 තමයි තෝරගත්තේ. එතකොට මෙයා ඔයා මෙතන ස්මාර්ට් ට්‍රේඩ් එකේන 100 තමයි තෝරගන්න ඕන. ඊට පස්සේ adjust and differ තමයි තෝරගන්න ඕන. හරි. ඒකෙදි ඔයාලට මෙන්න මෙහෙම තමයි එන්නේ ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ ඔයා මෙතන last digit status කියන එකට මාරු වෙන්න. මාරු වුණාට පස්සේ ඔයාලට පේනවා තියෙ volatility 100 tick 100 මේ පහේ අංකය තමයි වැඩිපුර ඇවිල්ලා තියෙන 120ක් තියෙනවා. ඒකට ඔයා කරන්න ඕන දේ තමයි මේ බොට් එකේදී මෙතන ප්‍රෙඩික්ෂන් එකට පහ දාන එක. ඊට පස්සේ මෙන්න මේ 2 බ්ලොක් එකේ අයව දෙකක් මෙන්න මේ විදිහට දාන එක. අපි අංක දෙකක් ආවොත් එනවා කියලා තමයි දැන්නේ. ඒක නිසා පහේ අංක දෙකක් දාලා මම කියන්නේ මේ උදාහරණයක් විදිහට මෙතන අංක දෙක දාන්න ඩිජිට් දෙකක් හින්දා. හරි. ඊට පස්සේ ඔයාලා කරන් තියෙන බොට් එක මෙතනින් රන් බොට් දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඩිජිට් ටික රීඩ් කරගෙන යනවා ලාස්ට් ඩිජිට් ටික. හරි. ඒක ඉතින් ඔයාලට හරියටම දැන් මේක වැඩ කරනවද කියලා බලන්න ඕන නම් ඔයාලට මේක එක්ස්පෑන්ඩ් කරගෙන බලන්නත් පුළුවන් මෙතන අන්තිම අංකයෙන්. එහෙම නැත්නම් මේ ඔයාලට Google එකේ ටයිප් කරන්න binary LDP analyzer හරි LDP analyzer කියලා ගමවත් මේක තමයි එන්නේ. මේක ආවට පස්සේ ඔයාලට voltage 10 තමයි මේ කළු පාටින් සිලෙක්ට් කරලා තියෙන්නේ. ඒකේ අංක ටික තමයි තියෙන්නේ. වර්ධවා වටහා ගන්න එපා. මෙතන 4.9 එන්නේ මේකේ වෙන අංකයක් එන්නේ. ඔයා අනිවාර්යෙන් තෝරගන්න එක තමයි මෙතනින් ඩබල් ක්ලික් කරලා සිලෙක්ට් කරගන්න ඕන. මම වෝල්ටේජ් 100 තෝරගත්තා. ඊට පස්සේ 100 මේ වගේ කළු පාටින් සිලෙක්ට් වෙලා තියෙනවා. මම ඒක ඊට පස්සේ පොඩි කරගන්නවා මේ වගේ ඔයාලට පෙන්නන්න ලේසි වෙන්න ඕනද. හරි. ඊට පස්සේ මම බොට් පේජ් එකට යනවා. ෆීල් ඉවර වෙලා මෙන්න මෙහෙම මේක එක්ස්පෑන්ඩ් කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති 9 යටව මෙතන 9ට 8.2 ආවා මෙතනත් 8.2. ඉතින් ඔයාලට දැන් අවබෝධයක් එනවා ඇති මේකෙන් හරියටම මේ යන ඩිජිට් එක රීඩ් කරනවා කියලා. හරි. එතකොට මෙතනදී ඔයා තෝරගත්තේ දැන් මම තෝරගත්තේ පහේ අංකේ. ඒකට පහේ අංක දෙකක් ආවොත් තමයි මෙයා ට්‍රේඩ් එක ප්ලේස් කරන්නේ. ඒ රෙන්න වෙන අංක දෙකක් ආවා කියලා ට්‍රේඩ් එක ප්ලේස් වෙන්නේ නැහැ. හරි. ඉතින් ඔයාලට ඉස්සරහින් මම වීඩියෝ එක ගේන්නම්. එහෙම අංක දෙකක් ඕනම අංක දෙකක් මෙතන සිලෙක්ට් වුණාම ඊට පස්සේ ප්‍රෙඩික්ෂන් එක ඒ හා සමානව ඔටෝමැටිකලි සිලෙක්ට් වෙලා එන බොට් එකක් ලියන්නේ. නැත්තම් ලියලා තියෙන බොට් එකක් ඔයා කොහොමද ඒකේ
වැඩ ටික කරගන්න කියන එක. හරි. ඉතින් ඔයාලට පේන ඇති දැන් මෙන්න මෙතන පහේ අංක දෙකක් ආවා. මෙතනත් පහේ අංක දෙකක් ආවා. ට්‍රේඩ් එක මෙතන ප්ලේස් වුණා. ඔයාලට ප්‍රොෆිට් එක ආවා. ඔන්න ඔහොම තමයි යාළුවනේ. මේකෙදි වැඩේ වෙන්නේ සහ ඔයාලට පේනවා ඇති ඇත්තටම මොකක්ද උනේ කියන එක. පහේ අංක දෙකක් ආවට පස්සේ මෙතන පහේ අංක දෙකට එයා රීඩ් කරලා ඉවරලා ට්‍රේඩ් එක ගත්තා. ඉතින් ඔක තමයි උනේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් හරියටම අපි බොට් එක ලියලා තියෙන්නේ. මම බොට් එක ලියලා තියෙන්නේ ඔයාලට මොන උදාහරණයක් විදිහට පෙන්වනවා. ඔයාලට කැමති විදිහට අතන අංක 3 හෝ 4 දාගෙන වැඩේ කරගෙන යන්න තමයි ඉස්සරහට තියෙන්නේ. ඉතින් ඔයාලා මැනුවල් අත්හදා බලලා හරි නැත්නම් මං කිව්ව විදිහට ඔහම අංක ටික දාලා බලලා හරි වැඩේ කරගත්තොත් ඔයාලට earning එකක් ගන්න පුළුවන් මේ ක්‍රමය හරහා. ඉතින් මම ඔයාලට කියලා දුන්නේ මේ විදියට කරගත්තොත් මෙන්න මේ විදියට යන්න පුළුවන් කියන එක. ඒකට ඔයාලම එක්ස්පෙරිමන්ට් කරලා උත්සාහ කරලා බලලා ඔයාලගේ තියෙන වෙලාවෙන් මේක සාර්ථක කරගන්න. එහෙනම් ඉතින් හැමෝටම මේ වැඩ ටික පිළිවෙලට කරගන්න ධෛර්ය ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගම ගිහිල්ලා එන්න මේ වගේ තවත් අලුත් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන හැමෝටම සුබ දවසක්.